මම මේ ප්ලේලිස්ට් එක හදන්න ප්‍රධානම හේතුව වුණේ මම දැක්කා Python ඉන්ස්ටෝල් කරන්න යද්දී ගොඩක් අයට එක එරර්ස් ඇවිල්ලා තියෙනවා. මම ඉතින් හිතුවා ප්ලේලිස්ට් එකක් හදනවා කියලා ඒ සම්බන්ධව. මේකේ තියෙන වීඩියෝස් ටික තියෙන්නේ Python ඉන්ස්ටෝල් කරන්න යද්දී ඔයගොල්ලන්ට ආපු එරර්ස් කොහොමද ෆික්ස් කරගන්න කියලා. අපි බලමු. මුලින්ම කම්පියුටර් එකට Python ඉන්ස්ටෝල් කරගන්න කලින් ඒ කම්පියුටරේ Python ඉන්ස්ටෝල් කරලා තියෙනවද කියලා. ඒක අපි බලන්න මුලින්ම CMD එක ඕපන් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ ආකාරයෙන් ටයිප් කරලා බලනවා Python PC එකේ already තියෙනවද කියලා. එහෙම නැත්නම් අපි මුලින්ම කරන්නේ අපේ තියෙන Windows operating system එකට හරියන්න කියන්නේ Windows 2-bit 64-bit කියලා බලලා ඒකට හරියන්න අවශ්‍ය කරන Python setup file එක download කරගන්නවා. දැන් මම මගේ PC එකට හරියන විදිහට Python setup file එක download කරලා තියෙන්නේ. නිසා දැන් අපි බලමු කොහොමද මේක install කරගන්නේ කියලා හරියටම PC එකට. මුලින්ම මෙතන option දෙකක් තියෙනවා. මෙතන add python path to path කියන එක select කරන්න ඕනේ. එතකොට හරියටම environment variable වලට path එක select කරගන්නවා. එතකොට අපිට manually add කරන්න ඕනේ නැහැ. මේ විදිහට අපි Python setup කරගන්නවා. setup was successful කියලා ආවා. ඒ කියන්නේ අපේ PC එකට completely install වෙලා. දැන් අපි check කරලා බලමු PC එකට හරියටම Python install වෙලාද කියලා. හරි. දැන් අපිට පේනවා හරියටම Python install වෙලා. එහෙනම් ඔයගොල්ලන්ට ඉස්සරහට ඕන කරන වීඩියෝස් මොනවද කියලා පහළ comment section එකේ දාන්න. එතකොට මම වැඩිපුර තියෙන කමෙන්ට්ස් බලලා වැඩිපුර ඔයගොල්ලන්ට අවශ්‍ය කරන්නේ මොනවද කියලා බලලා මම ඒවට හරියන්න ඉස්සරහට වීඩියෝ අරන් එන්න පුළුවන් උපරිමයෙන්. එහෙනම් thank you very much මගේ වීඩියෝස් බලුවට. පුළුවන් නම් මගේ channel එක subscribe කරන්න. මගේ වීඩියෝස් හොඳයි කියලා හිතෙනවා නම් ඒ වගේම පහළ තියෙන bell icon එක click කරලා මම වීඩියෝ එකක් දාපු ගමන් ඔයගොල්ලන්ගේ ළඟට notification එකක් මාර්ගෙන් ගෙන්න ගන්න ඒක උදව් වෙනවා. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බ වෙමු.